හයි කොහොමද ඉතින් ඔයාලා හැමෝටම ඉතින් වෙනද වගේම ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මම මේ වීඩියෝ එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න නෙමෙයි හිටියේ. ඒත් මට මඩටදී හිතුණා මේක ඔයාලත් එක්ක ෂෙයා කරගත්තොත් හොඳයි කියලා. මේ ඇවිල්ලා අද දවල්ට මම හදන මීල් එක ඒ තමයි ඩොටකොළ මැල්ලුන් ඉස්සෝ බැදුමත් ඉස්සෝ බැදලා තෙල් දාන්න ඊට පස්සේ අල හොදි. ඉතින් අල හොදියට අවශ්‍ය කරන පොල් ටික මම මේ විදියට මිරිට ගන්නවා. වෙනදාට ඉතින් අපේ අම්මා තමා උයන්නේ මොකද අම්මා උයන දෙන්නේ අපිට රන්නේ. ඉතින් අද මම හිතුවා මට අපිට කන්න මොනවා හරි මම හැදුවොත් හොඳයි කියලා. ඉතින් මේ විදියට මිටි කිරි දිය කිරි මම මිරිට ගත්තා. දැන් මේ කරන්නේ අල හොදියට ලිපේ තියාගන්න. ඉතින් ඒකට අවශ්‍ය පහේ ටික තමයි මම මේ දාන්නේ. මම ඉස්සෙල්ලාම කෑම හදන්න කලින් අවශ්‍ය කරන හැමදේම ලෑස්ති කරගන්නවා. එතකොට මට ලේසි ඉක්මනට කෑම හදාගන්න. ඒ වගේම ලේසි ඒ වගේම උයන්නත් ආස හිතෙනවා. අපි ඉතින් ඕනම දෙයක් ආසාවෙන් කරොත් ඒක ලස්සනට වගේම රසට හදාගන්න පුළුවන්. ඉතින් කෑම වුණත් අපි ඒක ආසාවෙන් කරොත් රස කෑමකට අපිට හදාගන්න පුළුවන්. ඉතින් මම මේ විදියට පහේ ටික දාගෙන ඊට පස්සේ මම ඒකට දිය කිරි ටික එකතු කර ගන්නවා. මට සාමාන්‍යයෙන් අලෝද හැදුවම හොඳට උකුවට තියෙන්න ඕනේ. ඒතකොට තමයි අලෝද රස. ඉතින් මේ විදියට දිය කිරි ටික දාගෙන ඊට පස්සේ ලිපෙන් තියාගන්න තමයි තියෙන්නේ. අලෝදියට ලිපෙන් තියාගෙන ඊට පස්සේ මේ විදියට මම හැඳිලා ගන්නවා. හැඳිලාලා මම මේක වහනවා. මොකද මම කලින්ම අල තම්බලා අරගත්තේ. ඉතින් දිය කිරි ටික පොඩ්ඩක් ඉතිරෙන්න ඕන නිසා හැඳිලාලා ටිකක් වහනවා. ඊට පස්සේ මම non stick pan එකකට මම පිළියෙලකටගෙන තිබ්බ ඉස්සෝ ටික දාලා පොඩ්ඩක් ෆ්‍රයි කරගන්නවා. ඉස්සෝ තෙල් දාද්දී මේ වගේ පොඩ්ඩක් ඉස්සෝ ටික මේ ෆ්‍රයි කරගත්තම ඇත්තටම රසයි ඒක. ඉතින් ඔයාලා එවෙන කමෙන්ට්ස් එහෙම මම හරිම ආසාවෙන් තමයි කියවන්නේ. ඒ වගේම මගේ මේ පුංචි channel එක subscribe කරන ඔයාලා සහ මට ලස්සන කමෙන්ට්ස් දාන අයට මම ගොඩාරියක් ස්තුතිවන්ත වෙන්න ඕනේ. ඔයාලත් seafood lover කෙනෙක්ද? ඇත්තම කිව්වොත් මම නම් හරිම කැමතියි seafood කන්න. විශේෂයෙන් prawns වගේ ඒවා කන්න මම හරිම කැමතියි. ඉතින් එහා පැත්තේ මගේ අලයටත් හොඳට ඉතිරෙනවා. ඉතින් දැන් මේකට මිටි කිරි දාන්න වෙලාව හරි. ඒ අතරතුර මම මැල්ලුමක් හදනවා කිව්වනේ. මේ තමයි මුල් ඩොටකොළ මැල්ලුම. මම මේකට අවශ්‍ය ලුණු, රම්බිරිස් කුඩු, ලුණු, තව මම මේකට උඹලකඩ ඒ ටික ඔක්කොම එකතු කරගෙන ඊට පස්සේ පොඩි දෙහි බෑයකුත් එකතු කර ගන්නවා. ඒ වගේම පොලුත් එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ මම දැන් හදන්නේ අලයකට මිටි කිරි ටික දාගන්න. අලයකට මිටි කිරි ටිකක් දාගෙන ඊට පස්සේ මගේ prawns එක පැත්තට ගියාම prawns එකත් හොඳට fry වෙලා. ඊට පස්සේ මම මේකට කරන්නේ ඇතිලියක් ලිපේ තියාගෙන ඒකට තෙල් ටිකක් දාගෙන අපි කපාගත්ත ලුණු ටික තෙල් ටික රත් වුණාට පස්සේ එකතු කරගන්න තමයි තියෙන්නේ. ලිපේ තියාගත්තට පස්සේ මම මේකට අවශ්‍ය පහේ ටික දානවා. රම්බිරිස් කුඩු, ලුණු, කෑලි මිරිස් වගේ දේවල් දාලා මේකත් හොඳට හැඳිලා ගන්න ඕනේ. හොඳට පහේ ටික දාගෙන මේ වගේ කලවම් කරලා අපි ෆ්‍රයි කරගත්ත prawns ටික ඒකට එකතු කරගන්න ඕනේ. මේ තමයි ඉතින් අද අපි දවල්ට කන්න හදාගත්ත මීල් එක. මම උයන අතරතුරම මගේ කිචන් එකත් අස් කරගත්තා. එතකොට ලේසි වැඩ ටික ඉක්මනට ඉවර කරගන්න මේ තියෙන ඉතින් මගේ පුංචි කිචන් එක. ඉතින් ආසාවෙන් උයපු කෑම ටික මේ වගේ ලස්සනට පිළිගන්නවන්නත් මම හරිම කැමතියි. මම මේ බෙදාගන්නේ දැන් මගේ බත් එක. ඉතින් අපි බත් එක
කන අතර මඩදිම මේ වීඩියෝ එකට නවත්තමු. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකට ඔයාලට ගොඩාක් කැමති වෙන්න ඇති කියලා. ආයෙමත් ලබන ඉරිදා ඔයාලව බලන්න එනවා කියන පොරොන්දුවත් එක්ක මම අදට මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. හෙටින් ආරම්භ කරන සතිය ඔයාලා හැමෝටම ලස්සන සතියක් වෙන්න කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. හැමෝම පරිස්සමින් ඉන්න.